හැමෝම ආදරෙන් පිළිගන්නවා අසීමිත YouTube channel එකට. අද ගෙනල්ලා තියෙනවා රුපියල් 80,000කට වැඩි පඩියක් ගෙවන ලංකාවේ තියෙන හොඳම ආයතනයකින් දාපු කිසිම අතරමැදියෙක් නොමැතිව යන්න පුළුවන් රැකියා අවස්ථා කිහිපයක්. පැමිණීමේදීම නම් රුපියල් 10,000ක් දෙන, ඊට අමතරව රුපියල් 80,000කට වැඩි පඩියක් දෙන ලංකාවේ තියෙන හොඳම ආයතනයක් කිව්වොත් නිවැරදි. හරි, අපි බලමු මොනවද මේ තියෙන රැකියා කියලා. පළවෙනි රැකියාව දෙන්නේ එම්බ්‍රොයිඩර් යන්ත්‍ර ක්‍රියාකරුවන්. දෙවැනි රැකියාව විදිහට අර දාලා තියෙන ස්ක්‍රීන් ප්‍රින්ටිං යන්ත්‍ර ක්‍රියාකරුවන්, ඩිජිටල් ප්‍රින්ටිං යන්ත්‍ර ක්‍රියාකරුවන්, මුද්‍රණ යන්ත්‍ර ක්‍රියාකරුවන් සහ සැහැල්ලු වාහන රථ රියදුරන්. ඒක ඉතින් මෙයාලා දැනුම් දීමක් කරලා තියෙනවා වයස අවුරුදු ඔයාලට 18ට වැඩි නම් ඔයාලට මේ රැකියාවට අයදුම් කරන්න පුළුවන්. කාන්තා පිරිමි කියලා භේදයක් නැහැ. ඕන කෙනෙකුට මේකට අයදුම් කරන්න පුළුවන්. සහ මේවා ආයතනය වසරකට දෙපාරක් ගෙවන ඔයාලට පැමිණීමේ දීමනා. ඒ කියන්නේ වරප්‍රසාද දීමනාවක් ඔයාලට අවුරුද්දකට දෙපාරක් හම්බ වෙනවා. ඊට අමතරව මාසයකට එක සැරයක් පොඩි විනෝදාස්වාදක වැඩසටහන් සංවිධානය කරනවා. අතිකාල වගේම සලාක දීමනාව වෙනම ලැබෙනවා. එතකොට නිල ඇඳුම් මෙයාලගේ නොමිලේ ලැබෙනවා. සුබ සාධන පහසුකම් හම්බ වෙනවා. සාමාන්‍ය වැඩ කාලය ගත්තොත් උදේ 8ට පටන් ගන්නවා. උදේ 8 ඉඳලා හවස 5 වෙනකන් විතරයි. හවස 5න් පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍ය නම් OT කරන්න. හරි, මේ ආයතනය ගැන කතා කරන මේ ආයතනය තමයි Regal Image International Private Limited. මේක පිහිටලා තියෙන්නේ කටුනායක ප්‍රදේශයේ. මේ ගැන මට වැඩිදුර විස්තර දැනගන්න ඕන මේ තිරේ දිස්වන දුරකථන අංක දෙකට කතා කරලා මේ ගැන වැඩිදුර විස්තර දැනගන්නත් පුළුවන්. ඔයාලට අදම අයදුම් කරන්නත් පුළුවන්. මෙතෙන්දි සාමාන්‍යයෙන් ගත්තොත් ජොබ් වේකන්සිස් 50ක් 60ක් විතර තියෙනවා. ඒ නිසා ඔයා බය නැතුව මේ දුරකථන අංක වලට කතා කරලා ඔයාලට සුදුසුකම් තිබුණත් තිබුණ නැතත් කමක් නැහැ. ඔයාලට ගැලපෙන රැකියාව මේ ආයතනයෙන් ලබා ගන්න පුළුවන්. මේ කිසිම අතරමැදියෙක් හරහා එන රැකියාවක් නෙවෙයි. ඔයාලට කෙලින්ම මේ රීගල් ඉමේජ් ඉන්ටර්නැෂනල් ආයතනයෙන් තමයි මේ රැකියාව දාලා තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලා ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් ඔයා මේ අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, වීඩියෝ එක share කරන්න. ඔයාලට මේ ගැන වැඩිදුර විස්තරයක් දැනගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක තියෙනවා, කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව ඔයාලට මීට වැඩිය තවත් බලාපොරොත්තු වෙන වෙන රැකියාවක් තියෙනවා නම් ඒ පිළිබඳ විස්තර දැනගන්න ඕන නම් ඔයා කමෙන්ට් එකක් දාන්න. ඒ ගැන වැඩිදුර විස්තර අපිට දැනගන්න දෙන්න පුළුවන්.